තුන්දෙනා පොඩ්ඩක් එකට ඉන්න දවසක්. ඒකින්ද අපි වීඩියෝ එකක් කරන්න ගියා. දාන්න එපා. නෑ නෑ. මේ ඉතින් අපි ගේම් එකක් තමයි මේ පාරේ කරන්නේ. කම්මැලි කමට කරන්න දෙයක් නැති නිසා. මේක ගේම් එක guess the number. Lock the number. ඔව් අපි guess the number කරලා ආයි guess the lock කරනවා. ඒ කියන්නේ නම්බර් එක හොයලා ඊට පස්සේ අපි ලොක් එකක් දාගන්නවා ඉලක්කම් හතරක. ඒ ලොක් එකත් හොයාගන්න තමයි අපේ වීඩියෝ එක යන්නේ. අපි මේ උඩින් දාන්නම් අපි මොකද්ද කරන ගේම් එක කියලා. ඕගොල්ලන් ගෙදරදී ඕගොල්ලන්ගේ ගෙදර අයත් එක්ක කරලා බලන්න. හරිද? හරි අපි පටන් ගමු දැන්. හරිද? යෝ යෝ. පටන් මේ තියෙන්නේ මගේ නම්බර් එක. මේ දෙන්න දැන් ඒ නම්බර් එක හොයනවා. පටන් ගමු. හරි. ඔයාගේ නම්බර් එක 114නේ. ඔව් ඔව් ඔව්. එහෙනම් ඔයාගේ අංකේ 500? නෑ වැඩි. වැඩි? 175. ඈ? වැඩි. 800. වැඩි. 999ද? අඩුයි. පුදුමයි. 999ට අඩුයි. අඩුයි. 970. වැඩි. 970ට වැඩි. ඔව්. 985. වැඩි. 990. හරි. මටත් හිතන්න බැහැ. හරි. අපි දෙවෙනි චැලන්ජ් එකෙන් හම්බෙමු. මේ අපි පටන් ගමු ඊට පස්සේ. හරි ඔහොම තියන්න. හරි. හරි. මම අංකයක් හිතුවේ නෑ තාම. නම්බර් එකක් හිතන්න නැතුව ගේම්ස් පටන් ගන්න ළමෙක් දැක්කොත් අමතන්න. හරි. හරි. හරිද? හරි. ඔයාගේ අංකේ 500. වැඩි. 600. වැඩි. 700. වැඩි. වැඩි නේ? හ්ම්. 1000. අඩුයි. 800. 864. 800ද කියහන්කෝ. දැක්කා. නෑ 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 දැක්කේ නෑ. දැක්කේ නෑ දැක්කේ නෑ. අට මොකද්ද? 800. වැඩි. 864. වැඩි. දැක්කා කියලා කිව්වේ. ඔයාගේ අංකේ 900. වැඩි. 999. අඩුයි. මෙයා කිව්වේ නෑ. 979. අඩුයි. මොකද මූණ දිහා බලන්නේ? 950. වැඩි. 980. අඩුයි. 965. අඩුයි. 950. වැඩි. 900 955. 959. 958. 960. හරි. තියාගන්න. ඔයාගේ අංකේ 990 නේ? මගේ අංකේ නම් 960. හරි පටන් ගන්න. ඔකේ. මේ ඔයා කියන්න ඔයාගේ නම්බර් එක තියෙන්නේ. මගේ නම්බර් එක මේක. 500ද? අඩුයි. වැඩි. 1000. වැඩි අඩුයි. 600ට වැඩි. වැඩි. 750. වැඩි. 750. වැඩි. 900. වැඩි. 999. හරි. එහෙනම් දෙන්නම විනස්සා. යෝ යෝ. අපි සෙකන්ඩ් වීඩියෝ එකෙන් හම්බෙමු. මගේ නම්බර් එක මේක. මේ දෙන්න මගේ නම්බර් එක හොයනවා. හරි. පටන් ගමු. මම මුලින් අහන්නම්. ඔයාගේ නම්බර් එක 500ට වැඩි. නෑ. නැහැ. වැඩිද අඩුද? අඩුයි. 400. නෑ. ආ මතක තියාගන්න නෑ මෙයාගෙන දැන් කියන ඒවා. 400ටත් අඩුයිද? ඔව්. 300ට ඊට අඩුයි. ඔයාගේ නම්බර් එක 250? අඩුයි. කෝ මාර අංක කියන්නේ බං තියන් ඉන්න. ඔයා 250 අඩු කිව්වද? 200ට අඩුයි. ඔයාගේ නම්බර් එක 150ද? අඩුයි. 100ක් දන්නේ නෑ බං. නෑ. 100ට වැඩිද? අඩුයි. 100ට අඩුයිද? ඔව්. 100ත් 17 අතර කියලා කිව්වේ. එකක් 17 අතර. හරි ෂුවර්. අයියෝ දන්න. 50. අඩුයි. 10 එක වෙන්නේ නැති මං තේරුම් ගන්නේ. එකද? එකට වැඩි. 50ට අඩුයි. ඔව්. 40ට අඩුයි. ඔව්. 11. ළඟයි. අඩුයි. වැඩි. 12. 15. වැඩි. 19. අඩුයි. 18. 18ද? අඩුයි. 17. ඔව්. මගේ නම්බර් එක මේක. මේ දෙන්න තමයි මගේ නම්බර් එක හොයන්නේ. පටන් ගන්න. 100ට වැඩි. වැඩි. 500ට අඩුයි. වැඩි. 800යි. වැඩි. 900. 64. ඈ? කීයද? 964. අඩුයි. 950. අඩුයි. අඩුයි. 800ට වැඩි. ඔව්. 800ට වැඩි, 900ට අඩුයි. ඔව්. 860. අඩුයි. 850. අඩුයි. 830. අඩුයි. 849. අඩුයි. නෑ නෑ අතනින් 850ට වැඩි. මොන කාරද මේ කියන්නේ? 855. නෑ. වැඩි. 850. 886. අඩුයි. 864. 800 64. වැඩි. 875. 800 75. අඩුයි. 870. ඈ? 870. අඩුයි. ළඟට මැල්ල ගියා දෙන්න. 65. හරි. හරි. ඉන්න මගේ එක. ඊළඟ අපි තුන්වෙනි එක්කෙනාගේ බලමු. හරි. නෑ. කියන්නද? මගේ අංකෙ මේක. මේ දෙන්න හොයනවා. ඔයාගේ අංකේ 500. වැඩි. 1000. නෑ අඩුයි. 950. අඩුයි. 800 800. අඩුයි. පොඩ්ඩක් ඉන්න. හා හා. පහට විතර යන්. හරිද? අම්මා බලාගෙන ඉන්නේ. පොඩ. ඔව් දැන් 3:25 වෙලාව. හරි හරි අඩුයි කිව්වනේ. 750. අඩුයි. 650. ඈ? 650. අඩුයි. 630. අඩුයි. 625. කියන්. 625. අඩුයි. මොකද්ද බං මේ නම්බරේ? 555. 555. නෑ. 500 555ට වැඩිද? 590. අඩුයි. 500 610. අඩුයි. 610ටත් අඩුයිද? 585. අඩුයි. මෙයා බලන්නේ ඒ උත්තරේ වගේ බං මෙයා ෆෝන් එක දිහා බලන්නේ. 585ට අඩුයිද? ඔව්. 500 500. ඔයා වැඩි කිව්වනේ. 500 වැඩි 585ට වඩා අඩුයි. 519. වැඩි. 520. 522. වැඩි. වැඩි. 525ට අඩුයි නේ. වැඩි. 565. එක කියා. 565. වැඩි. 579. අඩුයි. 580. 575. අඩුයි. 565 575 අතර තියෙන එකක් බං. 65 75 අතර. ඈ? 565 575 අතරනේ. 570. හරි. හරිද? මට මතකත් නෑ. දැන් මොකද්ද මේ කොහොමද ඉවර කරන්නේ? ඉවරයි. ඉවර කරා. එහෙනම් 1 2 3.. පණීම පටන් ගන්නේ කවුද? අංකයක් මේව කරගන්න කට්ටිය. මං දාගත්තා. මේ ලොක් එකක් නේ. ඔව් මේ පාර කරන්නේ අපි ලොක් එකක්. ඊපස්සේ නම්බර්ස් කියලා තව ආයෙ ලියන්න. ඒක මං පෙතට පෙන්නන්න ඕනද? මේ තියෙන්නේ මගේ ලොක් එක. ලොක් නම්බර් එක තමයි මෙතන අපි දාගන්නේ. එතකොට කොහොම හරි අපේ ලොක් එක තමයි හොයාගන්න ඕනේ. කොහොම හරි ගෙස් කරලා අපේ ලොක් එක හොයාගන්න ඕනේ. මුලින්ම ලොක් එක දාගන්නේ මෙයා. එයාගේ ලොක් එක අපි හොයාගමු. අංක හතරක්ද? ඔව්. මට ඒ ගේම් එක කිව්වෙත් නෑ. ආන් ඉඳලා නෑ. අප්‍රිකා අධ්‍යක්ෂ අපි නම්බර් දාලා හරි. හරි පටන් ගමු. ඔයාගේ ලොක් එක ඉලක්කම් හතරක් නේ. නෑ. ඔයාගේ ලොක් එකේ තියෙන අංකේ තියෙන තැනම තියෙන්න ඕනේ. දැන් 1 2 3 4 කිව්වොත් 1 2 3 4 තියෙන්න ඕනේ. 18 වැඩිද? 14ක් නේ මං කොහොමද? 18 වැඩි. 18 වැඩි තියෙනවා. හරිද? 1234. වැරදි. එක එක තියෙනවා. එක තියෙන එක තියෙන තැනමද? ඔව්. පළවෙනි අංකේ හරි. ඔව්. හා. එහෙනම් ඊට ඊළඟ අංක හතර කියන්නත් ඕනේ ඒ අංකේ දාලා. දැන් ඔව් කියන්න. 1535. නෑ. එකක්වත් නැද්ද? නෑ. ඔයාගේ අංකේ 1365. එකක්වත් නැද්ද? 1795. නෑ. මොකද්ද බං උගේ අංකේ? 1065. 1065 නෙමෙයිද? වැඩිද අඩුද කියන්න බැයිද? බෑ බෑ කොහොම හරි මේ ඉලක්කම් ටික හොයාගන්න ඕන. 1450. එකක්වත් නැද්ද ඉලක්කම? නෑ බං. එක විතරද? ඔව්. අයියෝ. 1150. ආ 1101 තියෙනවා. ඒ කියන්නේ දෙවෙනි අංකෙත් හරි. ඔව්. දැන් තව දෙකයි හොයාගන්න තියෙන්නේ. 1150 කියලා නේ කිව්වේ. පහ නෑ. 1111. හරි. අර මෙයා. මං හිතුවා හොයාගන්න බැරි වෙයි. ඊට පස්සේ මගේ කරමද? නෑ මට 11 11 කියලා හිතුණා. 11 11. 2000 මේ 1000යි 2000යි අතරද? එහෙම එකක් නෑ කොහොම හරි ඉලක්කම් හතරක් තියෙනවා. 1000යි ඔව්. 1000යි 9000යි අතර. හරි මගේ එක හොයන්නකෝ. Okay. හරි. 1 2 3 පටන් ගන්න. හරිද? මේ තියෙන මගේ ලොක් කියලා කියන්න. සෝරි. මේ තියෙන මගේ ලොක් එක බලමු මේ දෙන්න හොයාගෙන ඉදි කියලා. 1000ට වැඩිද? 1000ට එහෙම අහන්නේ නෑනේ බං. අංක හතරක් කියන්න. 1500. 1500. හ්ම්. අන්තිම අංකේ හරි. බිංදුව. අන්තිම අංකේ බිංදුවනේ. 2450. 450. තුන්වෙනි අංකේ හරි. 2400 තුන්වෙනි 1490. තුන්වෙනි අංකේ. පහ. 2550. දෙකෙන් නෑ බං වැරදි. ඇයි ඒ? 3350. නෑ. 5550. පළවෙනි අංකේ හරි. 5550 නේ? ඔව්. හරි. 5950. 5550. යුප්ස්. ඒ මට කියන්න හරි මට හරියට. ආ නෑ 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 5550 නෙමෙයි. ඔයාගේ මං කැපුවත් එක්ක. පළවෙනි අංකේ පහද? ඔව්. තව එක අංකයක් තියෙනවා. 5950. 5650. නෑ. 5150. නෑ. ඒකත් නෑ. 5250. නෑ. 5350. නෑ. 5450. නෑ. ඉතින් වෙන එකක් නෑනේ. තව තියෙනවා ඉතින්. 5950. නෑ බං නෑ. 850. නෑ. 750. නෑ. ඉතින් වෙන අංක නැහැ. 5650. එකේ ඉඳන් නෙමෙයි පටන් ගන්න තව අංකක් තියෙනවානේ. 5000 1 2 3 4 5 6 7 8 නෙමෙයි. තව අංකයක් තියෙනවානේ ඉලක්කම් වල. බිංදුව. 5050. හරි. ඕ. For you. Okay. මේ මගේ ලොක් එක බලමු. මේ දෙන්න. මට මතකත් නෑ. 2825. ඔයාගේ අංක කියන්න ලොක් එක කියන ඉතින් කියන්න. මේ මගේ ලොක් එක කියන්න. දැන් ප්ලේ මේ මගේ ලොක් එක බලමු මේ දෙන්න. මේ කරයිද කියලා. හරි. 2825. නෑ. එකක්වත් නැද්ද? නෑ. 1990. 1000 990. තුන්වෙනි අංකේ හරි. 1000 400 නෑ. 3798. වැරදි. එකක්වත් නැද්ද? නෑ. 4698. නෑ. 1499. දහස් ගාණක් වෙන්න වෙන්නේ නෑ. ඇයි ඒ? ඇයි බං දැන් 1990 කියලා කීයද කලින්? 8898. 8698. 8000 එච්චර ලොකු ගණන් හිතුවේ ඇයි අනේ? 8000 698. නෑ. 9999. 9990 නෙමෙයිද? 9999. නෑ. නැද්ද බං එකක්වත්? 1 2 3 4 5825. 5895. හරි. ඇත්තද? 5890 කොහොමද ඒ කිව්වේ? නෑ මං දැන් බලමු 1 2 3 4 5 නෑනේ. යේ. ඒක මාරු හැබැයි. හරි අමාරු. මොකද්ද ඉතින් ගියේ? බයි බයි. කට්ටියගේ නුවණ කියලා. මේ පාර නම් හොයාගන්න බැරි එකමයි දාන්නේ. හරිද? හරි හරි පටන් ගන්න පටන් ගන්න පටන් ගන්න පටන් ගන්න. හරි. හරි පටන් ගමු. කවුද මුලින්? මා පේන්නේ නෑ. හරි. එක්කෙනාට පේන්නේ නෑ, එක්කෙනා නම්බර්ස් දන්නේ නෑ. කවුද දන්නෙත් නෑ, වැඩකුත් නෑ වගේ සීන් එකක ඉන්නේ. හරි. හරි හරි. 1 2 3. අර මුලින්ම නංගි එක හොයමු. ඊට පස්සේ බලමු අනිත් අය. මගේද? ඔව්. හරිද? ඕකේ. හරි පටන් ගමු. ඔයාගේ අංකේ 1000 1000. ඔව් නෑ වැරදි. ඌ 1000 නැද්ද? නෑ නෑ නෑ. එකක්වත් නැද්ද? එකක් නෑ. 2222. 2000 222. 2004. 2000 4. 3333. නැහැ. 4444. 4400 නෑ. 5555. මොකද්ද මේ වෙලා තියෙන්නේ මෙයාට? කොහොම හරි හොයාගන්න ඉලක්කම 9999. නැද්ද? මොකද්ද පන්සි? 9999. පළවෙනි ඉලක්කම හරි. ආ ඒ කියන්නේ නවය 9001. නෑ. 9666. අන්තිම අංකේ හරි. ආ ඒකෙත් මං කොහොමද අංකේ හොයාගත්තේ? මොකද්ද අන්තිම එක 6ද? හය. 9006. 9666. 9776. 9776. තුන හරි. තුන. යා. 9876. හරි. එක ලොකු. ලොකු. ඒ බලපංකෝ ලොකු කියලා මෙහෙම බං නියන්න ගියේ. හරි. අපි බලමු මගේ අංකේ. බලමු මේක මේ තියෙන මෙයාගේ ලොක් එක. කො ඔළුව හින්දා පේන්නේ නෑ. මේ තියෙන මගේ ලොක් එක. ඔයගොල්ලත් ගෙස් කරන්න මගේ ලොක් එක කොහොමද කියලා. නෑ එයාලා ගෙස් කරන්න ඕනේ නෑ. අපි විතරක් ගෙස් කරමු. ඔයාගේ ලොක් එක 5435. නෑ. එකක් නැද්ද? අපි ෂුවර් එකට එක වගේ නම්බර් දාගෙන නැත්තේ. 8300. 8888. මංසුගෙන් උඩින් දානවා එහෙම මේ ක්වෙස්චන් මාක් එක. 8888. නෑ. එකක්වත් නැද්ද? බිංදුවට අද දාන්න. බිංදු හතරක්ද? හරි. ඈ? ඕ. යේ! මං දෙන්නම් උඹලට. මට එන්න මම තාම හිතුවේ නෑ නං අංකය. ඉක්මනට ඔය තන දෙ වෙලාවක් යනවා අපි. ඔව්. තව ලෝඩ් වෙනවා. හරි. හරි. ඔයාගේ අංකේ හරිද? 8888. එකක් නැද්ද? 1 1 0 1 0. 7586. 1 0 1 0ද කිව්වේ? ඔව්. 1 0 1 0 0 0 2 හරි. ආ එකනේ මූ 1 2 පොඩ්ඩක් ඉන්න. එක දෙවෙනි 1 0 1 0. හරි 2 0 2 0. උඹ කිව්ව ඔයාලා ලේසි වෙනවා බෑ බෑ. මං අංකේ මාරු කරනවා. බෑ බෑ. ඒ මාරු කරන්න බෑ. හරි හරි. 5 0 5 0. නෑ. 2 0 2 0. 3 0 3 0. 8 0. 8 0 8 0. 7 0 7 0. නෑ කිව්වා. 0 0 0 0. හරි 1 0 1 0 නෙමෙයි. 2 0 2 0 නෙමෙයි. 3 0 3 0 නෙමෙයි. නෑ. 4 0 4 0 නෙමෙයි. No no no. 5 0 5 0 නෙමෙයි. නෑ. අංක වෙනස් කරේ නෑනේ. නෑ නෑ. 6 0 6 0 6 0. නෑ නෑ බං 6 0යි මොකද්ද බං දැන් කිව්වේ 6 0යි 6 0යි නෑ. 7 0යි 7 0යි 8 0යි 8 0යි 9 0යි 9 0යි 1 0 1 0යි එච්චරයි බං ඉලක්කම් තියෙන්නේ. බං මම කිව්වේ බං 0 0 හරි කියලා. ඉතින් බං බිංදු දෙක තිබ්බ 1 0 1 0යි. එක නෑනේ. බිංදුවයි බිංදුවයි හරි කිව්වේ? එකත් හරි. මොන බං? සෝරි. එපා මගේ හිනාව දාන්න. 1 1 බිංදුවයි බිංදුවයිද හරිද? ඈ? 1 බිංදුවයි 1000 කියපන් 1000. ඇයි මේ? 1000ද? මේක 1 බිංදුවයි බිංදුවයි බිංදුවයි. බිංදුව කිව්වනේ අපි. බං බිංදුව කිව්වනේ 1 බිංදුව 1 බිංදුවයි. රණ්ඩුවක් මෙතන යන්නේ. හරි හරි. නෑ අංකේ 1000. ඔබ දැනගන්න මගේ 1000යි. හරිද? මගේ අංකේ 04. මෙයාට 1000යි. හරිද? හරි. හරි වගේ. භීෂණය. මගේද? ලොකු භීෂණයක් මේක. පං උඹට දෙන්න. තියාද කියලා. මම දන්නවා එයා දාන්න මොකක්ද කියලා. මං දන්නවලු නංගිගේ අංකේ මොකද්ද කියලා. නෑ නෑ එහෙම දන්නේ නෑ. හදිසියෙ වැරදුනොත් එහෙම. එකපාරින් කියන්න හදන්නේ. මූ chat GPT එකෙන් තමයි දාන්නේ. මූ මට ෂුවර්ම නෑ. chat GPT එකෙන් මූ නම්බර් කියලා ගන්නේ. අසාධාරණයි ඕකේ. අපිට ෆෝන් නැති නිසා නේ ඔක්කොම. හරි ඔයාගේ අංකේ 1 1 1 1. නෑ. කියන අංකය. නෑලු 1 1 1 1. 4444. පළවෙනි එක හරි. 4565. නෑ. නැද්ද ඒක? 4000. අන්තිම බිංදු දෙක හරි. අන්තිම බිංදු දෙක හරි. 4900. හරි. හරි කියනවා. එක්කනේ. මං දැක්කම මම ෆෝන් එක ලින්ක් කරලා තියෙන මොලේට. ඔව්. ෆෝන් එක ගත්තේ නෑ. හරි. Guess the number නැත්නම් guess the lock අපි මේ ගේම්ස් දෙකම මේ වීඩියෝ එකේ කරනවා. ඉතින් ඒකේ ෆයිනල් එක තමයි මේ වීඩියෝ එකෙන් පස්සේ වෙන්නේ. ඉතින් බලමු මේ ෆයිනල් එකෙන් අපි තුන්දෙනාගෙන් කවුරු දිනයිද කියලා. තාම එහෙම එක්කෙනෙක් දින්න කියලා අපි තමා අපි දැනගන්න. ඔව්. මේක තමයි ෆයිනල් එක. මේකෙන් දිනන එක්කෙනා තමයි මුකුත් හම්බෙන්නේ නෑ. තුන්නක් චොක්ලට් එකක් දෙන්න. චොක්ලට් එකක් දෙන්න තමයි අපි තීරණය කරන් ඉන්නේ. එහෙම හම්බෙන්නෙත් නැහැ. නෑ අපිට අයිස්ක්‍රීම් අරන් දෙන්නෙත් නෑ. ඒක හින්දා බලමු. කබඩ් එක නවන්න කිව්වා අයිස්ක්‍රීම් අරන් දෙනවා කියලා. කබඩ් එක පොඩ්ඩක් ඇරි අල්ලලා දෙන්න. හරිද? අපි බලමු මේකෙන් දිනන්නේ කවුද කියලා. හරිද? පටන් ගමුද? Okay. I'm ready. I'm ready. ඒ කියන්නේ ලොක් එකෙන් එකයි එක ෆයිනල් එකයි නම්බර් එකෙන් එක ෆයිනල් එකයි කරන්නේ. Okay okay. හරිද? ඔයගොල්ලෝ පොඩ්ඩක් විකාර වගේ ඇති. අපිටත් විකාරයි. අපිටත් විකාර වෙලා තියෙන නම්බරුයි ලොකුයි දැන් මාරු වෙලා තියෙන්නේ. මතකත් නෑ ආයේ. හරි පටන් ගමු. නම්බර් 4යි. අපි නැගිටලා ආයි මතක නැහැලු. ඉතින් තප්පර පහයි ගියේ මේ පොඩ්ඩකට නවත්තලා. හරි පටන් ගමු. Okay. මේත් පටන් ගන්නේ guess the number. Okay? එතකොට නම්බර් එකටත් අකුරු හතරක් එනවා. දෙකයි 100ත් 17ත් අතර. හරි කො නම්බර් ඕකේ. 114. 117 අතරද? ඔව්. එකක් 14. නෑ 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 නෑ. මගේ ආසම නම්බර් එක මට තෝරන්න දෙන්න. හරිද දැන් කවුද ෆස්ට්? මං තමයි ෆස්ට්. ඕකේ. 450. හිටපන් මං තාම අංකයක් හිතුවේ නෑනේ. අයියෝ. හරි. 444. වැඩි. 500. වැඩි. මේකේ කුල ෂුවර් එක නෑ. 880. පොත් හිතන්න බැරි නම්බරයක් දීලා තියෙ. 880. අඩුයි. 750. 777. හරි. ඈ? 777. Oh my god, my little princess finger. මෙයා තමයි දින්නේ ෆයිනල් තාම පළවෙනි එකෙන්. මට චොක්ලට්. නෑ නෑ. දෙකක් දින්නොත් එයා තමයි මම දෙකක් දින්නා. හරිද? ඔයත් දෙකක් දින්න මෙයත් දෙකක් දින්න. හරි ඒක තමයි ෆයිනල් එකෙන් දිනන්නේ. කොහොම හරි මේ ෆයිනල් එකෙන් එක් දෙන්නෙක් එකක් හොයා ගන්න ඕන. මගේ කවුද මේ කර්ටන් බැග්ස් ටික කැපුවේ? පටන් ගමුද අපි? හරි මගේ මගේ. ඔයාගේ අංකේ. ඔයා තව එකක් දින්නොත් ඔයා මේ ගෙස් ද නම්බර් එකෙන් දිනනවා. ඕකේ? ඔයා දිනන්න බලන්න. හරිද මම දින්නොත් ඔයාලා වැඩක් නෑ. හරි. මල්ලිකා. අපි නම් කියන්නේ. හරිද? හරි. නම්බර හතරක් ද හිතුවද? 823 888. අඩුයි. මොකද්ද බං? 860. වැඩි. 888. 888 මං කිව්වනේ. ආ කිව්වද? 877. අඩුයි. 850. 874 අඩුයිද? ඔව්. 850 නෙමෙයි. 800 800 වලකින් නෑ. මං දන්නවා. නෑ. ඔයා මගේ වචන ඉග්නෝර් කරන්න එපා. මම කතා කරනවා ඇහෙනවා. 870. 870. වැඩි. 870 හරිද? 870. 875. හරි. Guess the number challenge එක දින්නේ. අපේ මං ටා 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 ටා. මගේ නම කියන්න එපා ඒ නම. මන්සි. මන්සීලේ. මන්සීලේ දින්නා. හරි දැන් මන්සි. ආයි පටන් ගමු දැන් guess the lock. ඒ මම කරේ නැහැ. මෙයාගේ එක. හරි guess the number එකෙන් මෙයා දිනු ඉතින්. ආයිත් කරන්න දෙයක් නෑ. මෙයා දිනු. දැන් ලොක්. ආ කප් කප්. හරි අපි දැන් පටන් ගමු guess the lock. ලොක්. මමයි දිනන්නේ. කවුද ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න කවුද බලන්න අපි තුන් දෙනාගෙන් මේ පාර හරිද? ලොක් එකෙන් දිනන්නේ. මම හිතනවා මම දිනයි කියලා. නෑ. නෑ නෝ නෝ. අපි බලමු. හරි හරි පටන් ගන්න. Guess the lock. අංකයක් දාගන්නවද? අංක හතරයි නේ. පොඩ්ඩක් අපේ ළඟට පොඩ්ඩක් විනාඩි දෙකකට පස්සේ තමයි ගේම් එකට එන්ටර් වෙන්නේ. පොඩ්ඩක් ඉන්න. හතරයි. ඔව් මතක නෑ අංකයක්. මට චොක්ලට් එක හම්බ වෙනවනේ. පිස්සුද? 800? නෑ නෑ 800 ගණන් නෙමෙයි. ආ මට හම්බ වෙනවද චොක්ලට් එකක්? අර ඕක මේවා කරන්නකෝ. මොකද්ද? අංකයක් හිතන්න. උඹලා බලයි දන්නේ නෑ. හරි. හරි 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 හරි. ඉන්න මං තාම හරි නැහැ. මගෙන් පටන් ගමු මේ. නෑ ඔයාගෙන් පටන් ගමු. මේ පාර. මේ පාර මෙයා දිනන නිසා අපි මෙයාගෙන් පටන් ගමු. මං තාම හිතුවේ නැහැ. ඔයගොල්ලෝ විශ් කරන්න මට මම දිනන්න කියලා. එපා. විශ් කරන්න නෑ. හරිද දැන් කවුද ෆස්ට්? නංගි. ඉන්න මම තාම හිතුවෙත් නැහැ. මං කියද්ද බං මූ හිතන්නේ. එහෙම බෑ. හරිද? හරි. ඔයාගේ අංකේ 2225. බෑ. එකක්වත් නෑ. කී 25 නේ. 3325. 3300 3300 3300 35. නැද්ද? අල්ලන්න එපා. 3025 3025 නෙමෙයිද? නෑ බං නෑ. 4444. හරි කියන්නේ නෑ. හරි කියන්න කියන්න කියන්න. 5300. නෑ. පටන් කියන්න කලින් මොකද කියන්නේ නෑ කියලා. 5335 කියන්නේ. නැහැ. 8495. එකක් ගන්නද? නැද්ද? එකක් ගන්නද? 9999. නෑ. මං දන්නවා කියන එක මං ඉස්සරම හිතුවේ ඕකේ ඊට පස්සේ මම එක මේව කරා. 8888. නෑ. අට නෑ බං. තුනක් නෑ. දෙකක් නෑ. 1555. නෑ එක හරි. එක හරිද? ඔව්. ඌ බොරු බං කරන්නේ. මම බොරු කරන්නේ නෑ. 1 2 3 4. පිස්සුද බං? එකක්වත් නැද්ද? එක එක තියෙනවා. ආ. එකයි දෙක නෑ කියන්නේ. එකයි දෙකක් නෑ පහක් නෑ. 1400 1400 නැද්ද? 1400 නෑ. එකයි ඔව් බිංදුව අන්තිම තියෙනවා. බිංදුව එකයි හරි. 1085. බිංදුව අන්තිම තියෙනකොට 80. ඉන්න. එකයි දෙකයි තුනයි 1435 1430 1500 1560 1660 760. 1760 1860 1060 ඈ 1160 1990. එක හයක් කොහෙන්ද ආවේ කියන්. 1990. නෑ. එකක් නැද්ද? හම්බෝ එකයි 1150 හ්ම්. 1200 1000 නෑ. 1150 නෑ 1250ත් නෑ නෑ. මං ඔයාලට කිව්වේ 1 බිංදුවයි තියෙන එක මුල බිංදුව අග. හරි ඉතින් හරි හරි. 1350 1030. ආ ඈ බිංදුව හරි. දෙක. ඒ කියන්නේ එකයි බිංදුවයි. 1050. එකයි බිංදුවයි කිව්වා. එකයි බිංදුවයි තව තුන්වෙනි අංකය හොයාගන්න තියෙන්නේ. 1050 හරි. එක් තුනත් නෑ බං. 1090. තුනත් නෑ හයත් නෑ පහත් නෑ නවයක් නැද්ද? නවයක් නෑ අට. දෙකක් නෑ අට 1080. 1080 1070 1060. එක්දාස් එකයි බිංදුවයි බිංදුවයි බිංදුව එකයි බිංදුවයි බිංදුවයි බිංදුව නෙමෙයි. නෙමෙයි. එකයි බිංදුවයි එකයි බිංදුව. හරි අමාරුයි. හරි. එකයි බිංදුවයි එකයි බිංදුව. අයියෝ අර මං කලින්ම හිතපු එක. අයියෝ. යේ යේ. මම හිතන අංක වලට. තව එකක් දිනුනොත් නාගි ගෙස් ද ලොක් එකෙන් හරි. හරි. ලොකු. හරිද? හා? හරිද? ලොකු සිත කම්පා වෙලා. හරිද ඔයා හිතුවද? චොකලට් එක නෑනේ. මම චොකලට් හම්බෙන්නේ බලමුකෝ. හරිද? පොඩ්ඩක් ඉන්න. හරි. නෑ. දන්නවා ලොකු දැන් අපේ රිටර්න් එක ගන්න. ඔයා හිතුවේ 5480. 5000 480. නෑ. එකක් නේද? බිංදුව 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 බිංදුව. මම මේ කොලේ තියෙන කොලේ මේ ඉලක්කමක් ගත්තේ. ඔය කොලේ කොහෙන්ද? ඔය කොලේ මේක නෑ මේ ලියුමක්. පහ නෑ කියන්නේ. 4370. නෑ. 1300 1290. අරක දාපන් බං. 90. මේගොල්ලෝ හොයන්නේ දැන් මගේ නම්බර් එක. බලමු මේගොල්ලෝ අන්තිම දැන් ගෙස් ද නම්බර් එකෙන් කවුද පළවෙනි එක හොයාගත්තේ? මෙයානේ. මම ගෙස් ද නම්බර් එකෙන් ගෙස් ද ලොක් හරි. ඔයා ගෙස් ද ලොක් එකෙන් කවුද මුලින්ම හොයාගත්තේ? හරි. ඔයා තව එකක් දෙන්න ඉවර වෙනවා ගේම් එක. නෑ මං තමයි ප්ලේ. හරිද? ඔයා තමයි හිතන්නේ. මං තමයි දැන් හිතන්නේ. ප්ලේ කරන්නේ. මේගොල්ලෝ තමයි ප්ලේ කරන්නේ. හරිද? ඔයා හිතන්නේ? මං හිතලා තියෙන්නේ. මම හිතලා තියෙන්නේ මේ මට එවපු මං හිතුවා පෙන්නුවා කියලා. ලියුමක ඔයගොල්ලෝ විතරක් පෙන්නන්න. 3590. ඔයගොල්ලෝ විතරක් පෙන්නන්න. 3590. 3590 590. නෑ. එකක් නේද? මට මම අප්ලා මම දන්නවා මෙයාට. අර කි දැක්කම කියලා. 875. ඈ? 7875. එකක් නෑ. ඒ කියන්නේ පහ බිංදුව. ඒක මං දැන් අර ෆොටෝ එකේ තිබ්බ අංකේ හොයනවා. 6935. කියපන්. 1110. 1110. 1110 නේ? ඔව්. තුන් දෙවෙනි අංකේ හරි. 1110. දෙවෙනි අංකය? 5190. නෑ. 8190. නෑ. 1 1 1 1. නෑ. 2150. ඒ පළවෙනි අංකේ හරි. 2110. 2110 නෑ. 2149. නෑ. 2175. 2510. 2510 නෑ දෙවෙනි අංකේ එක කිව්වහම දෙවෙනි අංකේ ආ මම තුන්වෙනි අංකේ. 2148. නෑ. 2150. නැහැ. 2175. නැහැ. පහත් නෑ හතත් නෑනේ. දන්නේ නෑ. දන්නේ නෑ පහත් නෑ. 2100 100. නැහැ. 2190. 2100 90. හරි නෑ. 2199. හරි නෑ. 2164. 2164. නෑ. හතරක් නෑ. හයක් නෑ. 2153. නෑ. 2130. තුන්වෙනි අංකය. 2136. නෑ. 2135. නෑ. 2134. 2131. නෑ. 2133. නෑ. 2130. නෑ. හයත් නෑ, හතරත් නෑ. 2132. නෑ, තුනත් නෑ. හරි. Wow. ඒ කියන්නේ guess the number challenge එකෙන් නෙමෙයි, guess the lock the challenge එකෙන් දින්නේ මෙයා. ඒ කියන්නේ මේ දෙන්න දිනුම්. ඔයා පරාද. චොක්ලට් එකක්. එයාලා හිතුවේ මම දිනනවා කියලා. හරිද? කමක් නැහැ. මං කලින් ඒ වලින් දින්න ඔයගොල්ලෝ බලන්න ඒවා. හරිද? කමක් නෑ. එහෙනම් අදට අපේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ වීඩියෝ එකක් ආයිත් ඕනේ. පාට් 2 කියලා කමෙන්ට් ඕනේ කරන්න. නෑ නෙමෙයි, අපි ආයේ ගේනවා. පාට් 2 එකක් අපි බලෙන් අපි ගේනවා. ගේනවා. ඔයගොල්ලෝ බලන්න. අපි පාට් මේක 2 එකක් එයි මේකට. නෑ, අපි කියන්නේ තව මේ වගේ වෙනත් දවසක පාට් මේ වගේම 2 එකක් වෙනත් දවසක. ගේනවා. අපි මේක ඒ කියන්නේ අපි සෙනසුරාදා හිතන් ඉන්නවා, අපේ මේ ව්ලොග් සීරීස් එක වෙනස් කරන්න. අපි ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා ගේම්ස්. මොන මොනවා හරි ගේම්ස් ගේන්න හිතන් ඉන්නවා අපි හම්බෙන වෙලාවට කරන. මේ වගේ අලුත් අලුත් ගේම්ස් අපි හොයලා අපි කරන්න හිතන් ඉන්නවා. දැන් හරියන්නේ නෑ අපි හැමදාම ට්‍රැවල් කරන්න නැහැ. අපි දැන් ට්‍රැවල් කරන්න. අපි දැන් ට්‍රැවල් කරන හරි අඩුයි. මොකද මෙයා බදින හින්දා. ඔයාලට පුළුවන් සීරියස් හරි සීරියස් වෙන්න ළමයි මං බදින්නේ නෑ. ඔයගොල්ලෝ මේ බොරු කියන්නේ. හරිද? මේ මේ අපි ඊළඟ ව්ලොග් එකක් ගේන්නම් මෙයාගේ වෙඩින් එක. මෙයා අර ට්‍රිප් එකක් ගියේ. අර යාළුවා. ඔව් යාළුවා. මිස්ටර් හරි හරි වැඩක් නෑ. My best friend. හරිද මගේ මේ මගේ යාළුවට කතා. මගේ best friend ගේ මල්ලි. ඔයගොල්ලෝ ඒක බලලා නැත්තම් ඒකත් බලන්න. අර මේකට කලින් වීඩියෝ එක ගාල්ලේ ගියා කියලා දාලා තියෙනවනේ ඒකේ මෙයා ඉන්නේ අර ඔළුව තියාගෙන. හරිද? මෙයා එයා බදිනවා. හරි හරි පස්සේ බලමු අපි ඒක. එහෙම එකක් වුණොත් මම ව්ලොග් එකක් අදත් දානවා. ඇවිල්ලා ගියේ. හරිද? අපි මේ වීඩියෝ එක නවත්තනවා දැන්. එඩිට් කරන්න. එඩිට් කරන්න ඕනේ. වෙලා නෑ. ඉතින් අපි යනවා බයි. Bye. ඉතින් අපි හමු වෙමු ආයෙත්. පෝස් එක. ඔයගොල්ලෝ පරිස්සමින් සතුටින් ඉන්න. බයි..